හායි හායි ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් අද ගෙනත් තියෙන්නේ සුපිරිම සුපිරි ෆ්‍රී ෆයර් වීඩියෝ එකක්. ඔයගොල්ලෝ දන්නවා අපි කට්ටියම ගේම් ප්ලේ තමා ගේන්නේ කියලා. බලමු ඉතින් අදත් මැච් එකක් ගහලා අපි යන් වීඩියෝ එකට. අද ඉතින් CS එකක් තමා ගහන්න හිතන් ඉන්නේ. අපි ගහමු ඉතින්. සැලෙන්නේ නෑ, ගහමු. අපි කවදද ඕවට සැලුනේ? මං හිතනවා ඕගොල්ලන්ට වීඩියෝ එක දිග නෑ කියලා. ඒ වගේම තව දෙයක්. ඕගොල්ලෝ මං හැමදාම එයාගේ චැනල් එකේ නම කියනවා, එයාව සබ්ස්ක්‍රයිබ් කරන්න. SL මොකි කියන කෙනාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එයා මගේ යාළුවෙක්. එයාව අඳුරන කට්ටිය ඉන්නවා නම් එයත් කියලා ඇති මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. පොඩ්ඩක් ලැග් ඉතින් දන්නේ නැද්ද? දාන් වෙනවා, ඩුබුන් වෙනවා. ගහමු ඉතින් සැලෙන්නේ නෑ. මං ප්‍රෝ වගේ ගහනවා ඉතින්. ඈ? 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 මං ප්‍රෝ වගේ ගහන්නේ නෑ ඇත්තටම කිව්වොත්. මං වැරදිලා කිව්වේ, සොරි, සමාවෙන්න. සමාවන්න මාහට. එයත් ඉවරයි මෙයා. හා, එයා ඔෆ්ලයින් ඉඳලා දැන් ආයේ එනකොටම ඉවරයි. අපරාධ මැච් එක. ඉන්නකෝ දෙන්නම් මං අද පප්පරට. මීට කලින් වීඩියෝ එක SL මොකී කියන කෙනත් එක්කත් කස්ටම් එකක් ගහපු වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒක තාම බැලුවේ නැද්ද? ඒකත් බලන්න ඉතින්. ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන බටන් එකනේ. ඕක ඔබන්න මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. නිකන් තියෙන බටන් එකනේ. ඔයගොල්ලෝ හැමදාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඔයගොල්ලන්ගේ සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එකට අරන් මාව තියාගන්න. එතකොට මං වීඩියෝ දාද්දි ඔයාට වැටෙනවා මං වීඩියෝ එකක් දැම්ම කියලා. Look me. අන්න එක්කෙනෙක් නොක්. නෑ, එක්කෙනෙක් නෙවෙයි තුන් දෙනෙක් නොක්. හි හි හි. දන්නේ නැද්ද ඉතින් දාන් එනවා ඩූන් එනවා. හරිනේ දැන්. අපිටත් හොඳ වැඩේ මෙතන. ඔය කලින් මැච් එකක් ඉතින්. ඉස්සරහට ඉතින් මම ආයේ ප්‍රෝ වගේ ගහන්නේ. ඔයගොල්ලෝ තාම මගේ ගන් ස්කින් දැකලා නැතුව ඇති. ඩෙංග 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 ඩෙංග. ෆ්‍රෙන්ඩ්ස් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න දැන් මට ට්‍රැක දෝහද. තාම මගේ ඉන්ට්‍රෝ වීඩියෝ එකක් හදාගන්න බැරි වුණා. ඒකත් හදනවා. අනිවාර්යෙන් හදනවා. හදනවා, හදනවාමයි. කෝ යකෝ වරෙන් යකෝ පයින් ගහගන්න. ඒ විහිළුවක් කරේ, විහිළුවක් කරේ. අනේ මොන මගුලක්ද? අයියෝ. ආ! අනේ ගහන්න සුද්දා. ගැම්මක් ගන්න. ගැම්ම ගන්න. බලමු මෙයා. දැන් මෙයාටත් පිටිපස්සෙන් ගහනවා ඈ. බොරු නම් බලන්නකෝ. ඕ. මචං ඔය යාළුවට උදව් කරලා ඉන්න. Help me, අර යාළුවට හෙල්ප්.. දැන් පණ්ඩිතයා වගේ ගිහින් කනවා ඈ. පණ්ඩිතයා දැන් කනවා ඈ. එක්ක පිටිපස්සෙන් ගහනවා එක්ක ඉස්සරහෙන් ගහනවා. මං කොහොමද දන්නේ කනවා කියලා එකයි. ඈ? ඈ? අන්න ගැහුවා. නම කියව ගන්නත් බැ. දන්නවනේ ඉතින් ඕගොල්ලන්ට මං ID එක පෝස්ට් එකක් දාන්නම්. කට්ටිය මාව ඇඩ් කරගන්න. මගේ ෆ්‍රෙන්ඩ්ලත් වැඩි, මං ඒගොල්ලන් කපලා දානවා. නෑ දාන්නේ. එක්ක බෑ ඔය ඊට පස්සේ අනේ CS match එකට යන BR එකක් ගහමු. ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් මගේ ප්‍රෝ හැකියාව. ඒ නිසා ඔයගොල්ලෝ මට වද දී දී කතා කරයි අනේ යංගෝ. අනේ එතකොට අපිට රෑන්ක් අප් කරගන්න පුළුවන් නේ අනේ යංකෝ කිය කිය වද දෙයි ඔයගොල්ලෝ. කෝ කට්ටිය? Hello dear mother, father and sister, my dear friend. සාදරයෙන් ආදරෙන් පිළිගන්න. මටත් ඉතින් නිකන් ඉන්න බැරි කමට කියවනවනේ. අනිත් දවසේ වීඩියෝ පටන් ගන්න වෙනම විදිහකට. හි හි හි. මං ෂෝට් වීඩියෝ එකක් දැම්මා මේ ඒකට තිබ්බා වීව්ස් 45ක්. ඔව් තාම බලලා නැත්තම් බලන්න ඒකත්. මෙයා විතරයි ඉන්නේ. හරි හරි හරි. මෙයා කොහෙ ගහන්නද ඉතින්? මං කිව්වේ සැලෙන්නේ නෑ අපි තව ලෝන් වුල්ෆ් මැච් එකක් ඕගොල්ලන්ට ගේනවා නැත්තම් ඕගොල්ලන්ට කම්මැලිනේ. ලෝන් වුල්ෆ් ඒක දිනන්න බලනවා. බැරි වුණොත් ඉතින් එහෙමයි, නැති වුණොත් පුළුවන් වුණොත් එහෙමයි. බලමු. බලමු බලමු බලමු. දන්නවනේ ඉතින් මගේ ප්‍රෝ හැකියාව කොහොමද අම්මා කොහොමද සුපිරියක්. මං ස්නයිප් කරනවා මම ස්නයිප් කරනවා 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 කිව්වොත් කරනවාමයි. මං හිතන්නේ අද වීඩියෝ එකක් දැම්මේ නෑනේ. කරනවා කරනවා. අපේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් ලෙෆ්ට්. හරි හරි හරි. හරි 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 හරි. හයියෝ. ඔයගොල්ලන් බැක්ග්‍රවුන්ඩ් එකේ මියුසික් ඇහෙන්නේ නෑ මං හිතන්නේ. මං ඉන්නේ නිශ්ශබ්ද පරිසරයක. ඕගොල්ලෝන්ට මං හැමදාම කියනවා ඇකවුන්ට් එක පෙන්නන්නම් කියලා වෙනම වීඩියෝ එකකින් පොඩි වීඩියෝ එකකින්. මට ඒක තාම බැරි වුණා. මං වෙන වීඩියෝ එකකින් ගේන්නම් එහෙම වුණොත්. මැච් එකක් ගහමු ඉතින් ලෝන් වුල්ෆ් එකක්. දන්නවනේ ඉතින් සැලෙන්නේ නෑ. ඔයගොල්ලෝ YouTube channel එකක් කරනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන් යන්න. බලමු ඉතින් මාත් ප්‍රෝ කෙනෙක් හරිද? හරිද? හරි ආ ආ ආ හරි හරි හරි. වෙඩියක් ගහගෙන ඉමු පුතේ. වෙඩි වෙඩි. අයියෝ අයියෝ ශාමිනී එනක වේනා. ඒත් මම සැලෙන්නේ නෑ. මේක අනිවාර්යෙන් දිනනවා. දින්නේ නැති වුණොත් එහෙමයි, දින්නොත් එහෙමයි. හි හි හි. ඔයගොල්ලෝ හිතුවද මං ජෝන් වගේ කියලා. ෂා ෂා ලොක්කා ලස්සන කවියක් නේ. අයියෝ මේ කට්ටිය මැසේජ් දානවා අප්පා. අයියෝ හෙඩ් එකක් කෑවා. අනේ අම්මේ සැපයි. සැප කනේ.. සැප කනේ මහත්තයෝ. ශලලලාලා ශල ශල ශලලලාලා. අපි උඩින් ගිහින් බලමු. කපටි නේ අපි. හි හි හි. ශලලලාලා ශල ශල ශලලලාලා ශලලලාලා. පුතේ ඉක්මනට වෙඩි ගහගනින්. පුතු අම්මෝ මැරෙන්න බෑ යකෝ. ඕ නැහිනා නැහිනා ඉන්නද තනින් අඳුරේ මොනතරම් ඒ ගැහෙනා ගැහෙනා ඉන්නද තනියෙන් තනා නා නා ලා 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 ඩා ඩි ඩි ඩා ඩි ඩි ඩා. ගැහුවා ෆ්‍රෙන්ඩ්ස්, ගැහුවා ගැහුවා ගැහුවා. එයා දෙකක් ගහලා අපි එකක් ගැහුවා කොහොමද? ආ මමත් ප්‍රෝ කෙනෙක් හරිද? දැන් එයා දෙන මේ එක බලන්නේ නෑ මං. ආ නෑ බෑ දැන් දෙන්න බෑ එයා ආවා. හිත ගැහෙනා ගැහෙනා ඉන්නද තනියෙන් නා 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 ආදරේ මොනතරම් ඒ ගැහෙනා ගැහෙනා ඉන්නද තනියෙන් නා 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 නා. ලැග් නෑ කියලා මං හිතනවා. හිතනවා විතරයි. හි හි හි. ගැහුවා ෆ්‍රෙන්ඩ්ස්. අපි බලමු. අපි ගමු M5 එක ගමු. ගහමු ඩෙන් ඩෙන්. ගහමු ගහමු ගහමු. අපි ප්‍රෝලා යකෝ, අපි ප්‍රෝලා ප්‍රෝලා අර ප්‍රෝලා. හූටා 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 හූටා. තඳේ ලංකාවේ අපි ඉපදුනේ මල්ලි, අපි උස්ස ගන්න එපා මල්ලි, අපි යමු සක්කිලි. දැන් ඉතින් එයාගේ අවසානය තමයි. ඩාන් එනවා ඩූන් එනවා. කලින් කිව්වා වගේ තාම ඕගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන බටන් එකනේ. ඕක ඔබලා දාන්න. ලයික් කරන්නත් අමතක කරන්න එපා. ලයික් කරන්න නම් අමතකම කරන්න එපා. හෙඩ් එකක් ගියා යකෝ. හෙඩ් එකක් ගියා. ගේමද ගේමද? ආ ඉතින් අම්මා මම ප්‍රෝ වගේ ගහනවාමයි. AWM එක ගත්තා නම් හරි යා. ඒක ගනිද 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 අයියෝ නෑනේ ෂි. ඕගොල්ලෝ දන්නේ නෑනේ ඉතින් මං වීඩියෝ එක කරද්දිම තමයි එඩිට් කරන්නේ. මං ප්‍රෝ කෙනෙක්. අයියෝ. අර ඇහෙනා ඇහෙනා ඉන්නට තනියෙන් නා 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 අඳුරේ මුඩ ඈ එයාගේ හෙල්ත් එක චුට්ටක්වත් ගිහින් නෑ. What is this? What is this? Chandrapal. දැන් නම් ගහනවා ඉතින් යකාටවත් බය නෑ මං. මං අනිවාර්යෙන් මේ මැච් එක ගහනවාමයි. මට කවුද යකෝ ගහන්නේ? ගැහුවා යකෝ, ගැහුවා ගැහුවා ගැහුවා. ගැහුවා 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 ගැහුවා. දැන් 1v1 එකේ මාව මරාගෙන කාවම් පුළුවන් නම්. අයියෝ සංසාරේ මට බෑ. අනේ මට බෑ. අනේ මට බෑ. හි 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 හි. මේක නම් ගහනවා ඉතින් ආයෙ ප්‍රෝ වගේ ගහන්නේ. අඳුරේ මුනතරම්.. බබා ගැහෙනවා ගැහෙනවා. ගැහුවා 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 ගැහුවා. තම්බර තම්බර පට කිව්වනේ ඉතින් ආයේ කවුද ප්‍රෝ? කවුද කියන්නකෝ? කවුද ප්‍රෝ? අර කලින් වීඩියෝ එක දකින්න ඇති එක්කෙනෙක් කස්ටම් එකක් ඉල්ලුවා. දැක්කනේ ඉතින් මේ මාත් එක්ක කවුද ඉන්නේ? ඕනේ කෙනෙක් ඉන්න. ඕනේ කෙනෙක් කස්ටම් එකක් කතා කරන්න මාත් එක්ක. ඕනේ කෙනෙක් කතා කරන්න. ලෙවල් 41 කොහොමද ඉතින්? තාම මං ඕක හරියට හැදුවේ නෑ. හැදුවා නම් ඉතින්. පිස්සු හැදේ සත බැබලේ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අදට ගිහින් එන්න. බයි බයි.